හරි කස්ටම කෙනෙක්නේ මගේ යාලු එක්කා එයා සාමනෙන් ආව තෑන්ලා කතා කරන්න ඉතින් ගියා දැන් හරි අපිට දැන් වැඩේ කරගන්න පුළුවන් වැඩේ කරගෙන යන්න පුළුවන් බෝඩ් එක කරලා ගමු බෝඩ් එකත් ඕනේ අපිට DC ජැක් එක ඕනේ බෝඩ් එක වෙනමම ගත්තා DC ජැක් එක පවර් බටන් එක ගත්තා අපි නේ තව ඇනයක් තියෙනවද තව ඇනයක් තියෙනවා
හරි. අන 3යි. හරි ගලවගත්තා. මේක මෙහෙම එහා පැත්තට කරලා තියමු කියලා DC jack එක ගමු. power button එක ගහන්න ඕනේද? ගහන්න කලින් අපි voltages ටිකක් check කරගෙන ඉමු. නැත්තම් ගහලම දාමුනේ. එතකොට ලේසිනේ. හරි. දැන් මට ඕනේ DC jack එක power දුන්නා. බෝඩ් එක ඔන්න වෙනවා. දැන් බෝඩ් එක ඔන්න වෙනවා. එතකොට මොකේද ප්‍රශ්නේ තියෙන්නේ? මිලිඇම්පියර් 659 නැවතිලා තියෙනවා. අපි බලමු ඩිස්ප්ලේ එකට ගහලා බෝඩ් එක ලැප් එක ඔන් වෙනවද කියලා. ඩිස්ප්ලේ එක ප්ලග් කරලා බලමු. අමාර වෙලාවල් තියෙනවා ඩිස්ප්ලේ එකේ ප්‍රශ්න තියෙනවා. එතකොටත් ලැප්ටොප් ඔන් වෙන්නේ නැහැ. ඩිස්ප්ලේ එනවා. එතකොට මෙහෙම බෑ මේක කොහේ හරි ප්‍රශ්නයක් තියෙනවා. එරර් එකක් ආවා මට ඒක දැක්කේ නෑ. මොකක්ද මේ එරර් එක කියලා බලන්න අපි ඔක්කොට මිස් වෙලා. දැන් එන එකක් නැති වෙයි. සිස්ටම් ෆෑන් එක නෑ කියලා ඉන්නේ. මම හිතුවේ තර්මල් එරර් එකක්ද කියලා මම මේ බැලුවේ. විනාඩියක් ඉන්න කෝල් එකක් එනවා. හරි. කෝල් එකක් ආවා. ඉතින් තව කෝල් එකක් කරනවා. ඒක නම් ආන්සර් කරන්න බෑ දෙක තුන. නැත්නම් වීඩියෝ එක කරන්න වෙන්නේ නැහැ. අපි මොකද්ද බැලුවේ? මේක ඔන් වෙනව නේද? ඒතර මොකද්ද ප්‍රශ්නේ? දැන් මේක මෙහෙම තිබ්බ කියලා බෑ. මේ ලැප් එකේ තව පාර්ට්ස් තියෙනවා. මොකද මේ කෑල්ල ප්‍රශ්නයක් තියෙනවා නම් ඒත් ඔන්න වෙන්නේ නැතුව තියෙන්න පුළුවන්. මේකත් ගහලා බලන්න. දැන් try කරන්න ඕන බලන්න. ඒත් ඔන්න වෙනවා. ඒත් බෑ. හැබැයි ඉතින් hard disk එක නම් hard disk එක convert වෙන්න වෙනම අවස්ථාවකදී නිසා hard disk එක ගැන මට එච්චරම මේකක් නෑ. අපි බලමු. මට විනාඩියක් දෙන්න අර කෝල් එකක් එනවා. හරි. ඉවරයි. ඒත් ඔන්න වෙනවා. එතකොට මොකද්ද ප්‍රශ්නේ? දැන් මම මේ ටික ඔක්කොම ගලවගන්න. මොකද්ද ප්‍රශ්නේ? නිකන් හරි ගියාද? ටච් පැඩ් ඕනේ නැහැ. කීබෝඩ් අපරාධ මට හිතෙන්නේ කීබෝඩ් එක තමයි. බලමු. කීබෝඩ් එකට ලැප්ටොප් ඔන් වෙන්නේ නැති අවස්ථා තියෙනවද? ඔව් අනිවාර්යෙන්. ගොඩක් අහුවෙලා තියෙනවා. කීබෝඩ් එක රීප්ලේස් කරාම හරි. හරිනේ මං කිව්වා. කීබෝඩ් එක තමයි මේ ලැප් එකේ දෝෂය. හරි? ඒතර මේක කීබෝඩ් එකේ ප්‍රශ්නේ තියෙන්නේ. ඉතින් කස්ටමර්ට කියනවා කීබෝඩ් එක රීප්ලේස් කරන්න කියලා. මේකත් ෂොප් එකකින් කලින් ෂොප් එකෙන්මයි. ඉතින් කීබෝඩ් එකේ මේ පේන වතුර පාලක් තියෙනවා. මේ හරි. මෙතන වතුර පාර. ඉතින් මේක තමයි ප්‍රශ්නේ තියෙන්නේ නැත්තේ. අපි චුට්ටක් ක්ලීන් කරලා බලමු. කොහොමවත් මට හිතෙන්නේ කීබෝඩ් එක දාන්න වෙයි. ක්ලීන් කරලා බලමු. අර ගියොත් එහෙමයි නැත්තම් නෑ. පොඩ සැරට දාමු අපි. මෙතනත් පොඩි ප්ලේස් දෙකක් විතර තියෙනවා පොඩ්ඩක් නිකන් අවුල් වගේ.
හිටියට දාමු. දැන් පොඩ්ඩක් හීට් කරලා බලමු. හීට් එක ගොඩක් අඩු කරා එයා ඒක පොඩ්ඩක් වැඩි කරනවා. අද අපිට ඕනේ තින ටික වාෂ්ප කරගන්න විතරයි. ඕනටත් රත් කරන්න බෑ. ඔත කීබෝඩ් එක ඇතුලේ හරි සියුම්. දැන් අපි දාලා බලමු. බලමු තා දුරටත් කස්ටමර්ට පුළුවන්ද මේක චුට්ටක් හරි කල් දුවන්න chance එක අරන් දෙන්න. පොඩි බලමුද? දුන්නා. ඔන් වෙනවා. කීබෝඩ් එක වැඩ කරයිද? කීබෝඩ් එක එක්ක වැදිලා නැහැ. එක්ක කීබෝඩ් එක කොහොමත් වැඩ නැහැ. දැන් බලමු. කීබෝඩ් එක වැඩ කරන්නේ නැහැ. ඉතින් මේකට ඉතින් මුකුත් අපිට කරන්න දෙයක් නැහැ අපේ පැත්තෙන් තව. contact points ටික ක්ලීන් කරන්නත් බෑ මේකේ. මේ සිස්ටම් එක අනුව මේක දාලා තියෙන සිස්ටම් එක අනුව අපි මේක ක්ලීන් මෙතන ක්ලීන් කරන්න ගත්තොත් මේ මාක් ඔක්කොම කැඩෙනවා. ඉතින් අපිට මෙච්චරයි කස්ටමර් වෙනුවෙන් කරන්න පුළුවන් උපරිම දේ. ආයෙක පාරක් මේක දාමු. දාලා බලලා බැරි වුණොත් sorry කීබෝඩ් එක තමයි දෝෂේ. එතකොට එහෙනම් අද මොනවා හරි ඔයගොල්ලෝ ඉගෙන ගන්න නැති මම මේ වීඩියෝ එක අප්ලෝඩ් කරන්න. මොකද කීබෝඩ් එකටත් ලැප් එකක් ඔන් වෙන්නේ නැහැ කියන එකට මේක හොඳම උදාහරණයක්. ඉතින් මේක මම වීඩියෝ එකේ දාන්න. එහෙනම් හිතනවා ඔයගොල්ලෝ මොනවා හරි ඉගෙන ගන්න නැති කියලා. අදට වීඩියෝ එකකින් නවතින්න. ආයෙ අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. බයි.